Welcome to ePal channel. eBay list නොකළ යුතු item එකක්. do not list යටතේ දාන තිබා මට ලැබුණ එකක් මගේ email address එකට එවලා search manipulation policy එකට යටතේ අයින් වෙච්ච item එකක්. ගොඩක් famous item එකක්. ගොඩක් බහුතරයක් කරන item එකක්. sales figure පෙන්වන්නත් කරන item එකක්. right awareness එකකින් මේක තමයි develop කරන්නේ ephelponline@gmail.com address එක email address එකට එවන්න description එකේ mention කරලා තියෙනවා address එක. එතනින් පුළුවන් වෙයි ලොකු දෙයක් අපිට community එකක් විදිහට build කරගන්න risk free item හොයන්න. right එතකොට මේක සහෝදරයා දෙවලා තිබ්බේ මේක your listing didn't follow a search manipulation policy manipulating search result on gain unfair visibility of a listing is not allowed. මේක ඇත්තටම unfair දෙයක්. එයා පාවිච්චි කරලා තියෙන නම Gucci. දන්නවනේ ඉතින් මේ නම දැක්ක ගමන් sorry මේ නම දැක්ක ගමන් දන්නව මොකද්ද කියලා. එයා මේකේ item එක මට එව්වේ නැහැ. මම දන්නේ reason එක මොකද්ද කියලා. හැබැයි මේක ගන්න ගොඩක් දේවල් තියෙන නිසා තමයි මම මේක ගත්තේ. මේ නම පාවිච්චි කරලා තමයි විකුණලා තිබ්බේ. ඉතින් එයා මට කිව්වේ එහෙම item නැහැ. හැබැයි එයා නම පාවිච්චි කරා කියලා. නම පාවිච්චි කරපු එකට තමයි අයින් වෙලා තියෙන්නේ. ඉතින් මේ brand එක මම විස්තර කරන්න ඕනේ නැහැ. ගොඩක්ම videos වල කියලා තියෙනවා. කරන්න යන්න එපා කියලා. මම ඒකේ ටයිටල් එකේ පෙන්වන්න දැම්මා. ඒකේ ටයිටල් එකේ එහෙන් පිටින්ම මේ විදිහට දාලා තින්නේ. ඉතින් මේ වගේ items අපිට කරන්න බෑ. මේ වගේ mention කරන්නත් යන්න එපා. search manipulation එකට යන්නේ item එකකුත් නැතුව. ඒක නිසා මේ වගේ ideas ඔලුවට දාගන්න මේව තමයි වටින්නේ. මේ විදිහට කරන්න එපා. manipulate කරන්න එපා search result policy එක. do not list add to list එකට දාගන්න. ඒ නමෙන්ම දාගන්න product එක item එක photo ගන්න නැති වුණත් එතකොට manipulate කරන්න බෑ. මේ වගේ brands වගේ ඕන brand එකක් වුණත් ඔයාගේ එක විකුණන්න නැත්නම් ඒ වගේ manipulate කරලා දාන්න බෑ. unbrand කියලා දාලා දාන්නත් බෑ. ඉතින් ඒක ඔළුවේ තියාගන්න. right good luck, think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපි channel එක ePal hub එක subscribe කරන්න යක්ෂයා channel යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම තියලා දැනුම වල දීරියට යන්න අපිට ජය. And all the very best. Bring more to Sri Lanka. Happy selling.